ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ දේවල් 3කින් හදන ගොඩාක්ම රසවත් අතුරුපසක්. මේක අද මම හදන්නේ කිරිපිටි වලින්. කිරිපිටි වලින් කිරිම කිරි රසට හදන්න පුළුවන් ලේසිම ලේසි අතුරුපසක් තමයි මේක. මීට කලින් මම ඔයාලට කියලා දුන්නා පොල් කිරි වලින් මීට සමාන අතුරුපසක් හදන්නේ කොහොමද කියලා. ඒ වීඩියෝ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම් ඔයාලා එතනින් බලන්න. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම දැන් මෙතන අරගෙන තියෙනවා චොක්ලට් බිස්කට් 20ක්. මුලින්ම අපි ඒ ටික හොඳට ග්‍රයින්ඩ් කරගනිමු. අද මම ගන්නේ අඟල් 8 බේකින් ට්‍රේ එක මේ වගේ පාර්ච්මන්ට් කොලයක් දාගන්න. ඊළඟට අපිට පුළුවන් බිස්කට් කුඩු වලින් භාගයක් යටට මේ වගේ දාලා හොඳට තද කරගන්න. ඔන්න දැන් අපේ පළවෙනි ලේයර් එක ලෑස්ති. දැන් අපි යමු දෙවෙනි ලේයර් එකට. මේ භාජනයට මම එකතු කරනවා කිරිපිටි කෝප්ප කාලක්, උණු වතුර මිලිලිටර් 750යි, සීනි මේස හැඳි 6-7ක්, ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න. ඊළඟට මම එකතු කරනවා කෝන් පිටි මේස හැඳි 7-8ක් විතර. කැමති නම් වැනිලා තේ හැඳි භාගයකුයි ලුණු පිංච් එකකුයි එකතු කරන්න පුළුවන්. ඒවා අත්‍යවශ්‍ය නැහැ. මේ පුඩින් එක හදන්න අත්‍යවශ්‍ය වෙන්නේ කිරිපිටි, සීනි, කෝන් පිටි කියන දේවල්. දැන් මේක ලිපේ තියන්න කලින් හොඳට කෝන් පිටි ටික දිය කර ගන්න. ඊළඟට ලිපේ තියලා මෙන්න මේ වගේ එක දිගටම විස්ක් කරන්න. මේ පුඩින් එක එකපාරටම මෙන්න මේ වගේ ඝන වෙන්න පටන් ගන්නවා. ඒ වෙලාවට ඔයාලා දිගටම විස්ක් කරන්න, නැත්නම් මඩි අල්ලන්න පුළුවන්. දැන් මෙන්න මේ වගේ පදමට ආවම අපිට පුළුවන් ලිප ඔෆ් කරගන්න. මම දැන් උණුවෙන්ම මේ මිශ්‍රණය බිස්කට් ටිකට උඩින් දානවා. දැන් අපිට පුළුවන් කලින් ඉතිරි කරගත්ත බිස්කට් කුඩු ටික මෙන්න මේ වගේ උඩින් දාන්න. දැන් අපි පුඩින් එක හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ අපිට පුළුවන් ශීතකරණයට දාලා පැය 2-3ක් තියලා ගන්න. මම දැන් ඔයාලට පෙන්නන්නම් පුඩින් එක තියෙන්නේ කොහොමද කියලා. මේ පුඩින් එක ඔයාලට කොටස් 12කට කපා ගන්න පුළුවන්. මේ පුඩින් එක හරිම ලේසියෙන් ඉක්මනටම හදන්න පුළුවන් රසම රස පුඩින් එකක්. පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන්. බිස්කට් ලේයර්ස් දෙකක් එක්ක පුඩින් ලේයර් එකක් තියෙනවා. බිස්කට් ලේයර්ස් දෙකේ තියෙන වෙනම රසක්, පුඩින් ලේයර් එකේ තියෙන කිරිම කිරි රස පිරුණු වෙනස්ම රසක්. ඉතින් ගොඩාක්ම රසවත්, පුංචි දරුවෝ ගොඩාක් ආස කරන හරිම ලේසි ඉක්මන් පුඩින් එකක් ඔයාලට විනාඩි කිහිපයකින් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.